හරි මේ වීඩියෝ එක විතරයි නේද 49 වෙනි ප්‍රශ්නෙත් එක්ක. ඉතින් මේ ප්‍රශ්නේදී අපිට තියෙන අපි මෙච්චර මේ වීඩියෝස් කිහිපේ වගේ වීඩියෝස් කිහිපේ කතා කරනපු ඩේටාබේස් එකම තමයි. ඉතින් මේ ඩේටාබේස් එක දාලා එක ප්‍රශ්නයක් මෙතන තියෙනවා. අපි කියව බලමු. මේ විදිහට කියනවා the school enters data after installing software. All school information included the software. The principal of the school informed us that software had been removed and reinstalled due to a virus in the computer. Imagine that you are close on yourself for that. Here you can see that the database has been backup. To create backup file, select a C partition, use Ranabima school DB backup as the name partition. මේ database එක backup කරන්න කියලා තමයි සරලවම අපිට කෙටියෙන්ම කියලා තියෙන්නේ. ඉතින් මම මේකට මේ විදිහට අපේ CMD එක open කරගන්නවා. right ඊට පස්සේ ඉතින් මට මෙතනින් කරන්න තියෙන්නේ මම මෙතනින් ඉස්සලම මේකෙන් බෑක් වෙනවා cd / දීලා මම මෙතන c එකට එනවා. දැන් මම දෙනවා cd change directory program ඔක තියෙන program files වල මෙන්න මේ විදිහට දීලා enter කරනවා. මම ඊට පස්සේ program files අතුරට යනවා. ඉතින් ඊට පස්සේ තියෙනවා මම change directory කරනවා mysql. ඊට පස්සේ මම mysql කියන එක අතුරට යනවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මම යනවා mysql server එකට. ඒක මම කරනවා cd mysql server ඊට පස්සේ තියෙනවා version එක 8.0 තමයි මගේ තියෙන්නේ. මම මේක දීලා enter කරාට පස්සේ server එක අතුරට යනවා. ඉතින් ඊළඟට තියෙන්නේ bin එක ඇතුළට යන්න. ඒක මම cd bin කියලා විදිහට type කරලා enter කරනවා. මම bin folder එක ඇතුළට යනවා. ඉතින් ඊට පස්සේ bin folder ඇතුළෙන් යන්න ඕන dump එක ඇතුළට. ඉතින් මම මෙතන දෙනවා bin ඊළඟට දෙනවා mysql dump. මෙන්න මේ විදිහට mysql dump කියලා දෙනවා. දීලා මෙතන තියෙන්නේ -u කියලා username එක දෙනවා root -p password එක. ඊට පස්සේ database එකේ name එක දෙන්න ඕන runner bima _school _db right. ඊට පස්සේ මේක dump කරනවා නම් මම greater than mark එක දීලා මම මේක දානවා අපේ e location එකට දාමු. e එකට දානවා මම දෙනවා / runner bima මෙයා අපි name එක දීලා තියෙනවා වෙන්න ඕනේ. ඔව් මෙන්න මේ නමින් තමයි backup කරන්න කියලා කියන්නේ. ඉතින් අපි මේ name එක දෙමු මෙතෙන්ට. හරි ඊට පස්සේ මම මේක enter කරනවා. enter password. හරි සර් එකේ password එක දෙනවා මම මේ විදිහට. ඊට පස්සේ අපේ backup එක complete වුණා. අපි දැන් ගිහින් බලමු. මම මෙතනින් යනවා. හරි මම මෙතන මේ විදිහට යනවා e location එකට. ඉතින් e එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් බලමු අපේ කොතනද හැදිලා තියෙන්නේ කියලා. හරි මෙතන පොඩි වැරද්දක් වෙලා තියෙනවා. ඉතින් මෙතන හැදිලා තියෙනවා. නමුත් ඒක අපිට ප්‍රයෝජනවත් විදිහට නෙමෙයි හැදිලා තියෙන්නේ. ඉතින් ඒකට පොඩි එකක් වැරද්දක් තියෙනවා. ඒක මම නැවත පෙන්නන්නම් මේ විදිහට. මම මේක copy කරගන්නම්. ඊට කලින් මම මේක මෙතනින් delete කරනවා. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා මම දෙනවා මෙන්න මේ විදිහට නැවතත් දීලා .sql කියලා extension එක දෙන්න ඕනේ. ඊට පස්සේ password එක දෙමු. right අපි දැන් බලමු. හරි දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන ඔයාලට බලන්න රණවීම school db කියලා database backup එක හැදුනා. ඉතින් ඕක තමයි අපිට මේ ප්‍රශ්නේ කරන්න තියෙන්නේ. එහෙනම් අපි 50 වෙනි ප්‍රශ්නෙන් බලමු ඊළඟට මොකක්ද කරන්න තියෙන්නේ කියලා.